Okay, now we're going to celebrate our original Cruise Excel achievement. So I have a cake, so I'm going to now celebrate with my cake. Okay, here we go. I hope it's okay. Here we go. So, happy printing, guys. Hari, අදත් ආයිබන් කියලා පිළිගන්නවා මගේ ඉලෙක්ට්‍රොනික YouTube channel එකට. අද ගෙනත් තියෙන ටිකක් විශේෂ item එකක්. ඉලෙක්ට්‍රොනික item එකකුත් තමයි. හැබැයි ඉලෙක්ට්‍රොනික වලටම විතරක් ගන්න එකකුත් නෙවෙයි. ඒ තමයි 3D printer එකක්. මම හිතන්නේ දැන් ගොඩක් වෙලාවට රටේ ඉන්න මිනිස්සු දන්නවා මේ අලුත් items ගැන විශේෂයෙන් ගත්තාම 3D printers ගැන මොනවද මේවෙන් කරන්න කියලා. ඉතින් අපි දන්නවා engineersලා වේවා, mechanical කට්ටිය වේවා, aerospace වේවා, medical service පැත්ත වේවා බොහෝ දෙනෙක් අද මේ 3D printing කියන එක use කරනවා. ඉතින් මමත් තීරණය කළා 3D printer එකක් buy කරන්න. ඉතින් ලොකු ආසාවක් තිබ්බා 3D printer එකක් ගන්න. ඉතින් ඒ නිසා මම තෝරගත්තා මෙන්න මේ German brand එකක් වෙන Prusa කියන brand එක. Joseph Prusa කියන කෙනා විසින් නිර්මාණය කරන Prusa කියන brand එකේ ඒගොල්ලන්ගේ දැන්ට latest ම ආපු highest capacity එකක printing කරන්න පුළුවන් printer එකක් වෙන මෙන්න මේ original Prusa Excel කියන 3D printer එක තමයි මම අද review එකට ගෙනලා තියෙන්නේ. මේක multi tool head printer එකක්. ඉතින් විශේෂයෙන් මම අද order කරලා තියෙන එක 2 tool head printer එකක් විදියට බලා ගන්න පුළුවන්. ඉතින් ලොකු කතාවක් තියෙනවා මේක ගැන කතා කරන්න යද්දී මේක ඇයි මම select කරගත්තේ? ඇයි මම මේ brand එකටම ගියේ? මොකද පහුගිය දවස් ටිකේ මම මෙහෙම printer එක එනවා කියලා විස්තර ටික වැටුණාට පස්සේ Facebook එක රහ WhatsApp කරා සෑහෙන දෙනෙක් කතා කළා ගොඩක් ඉල්ලපු දෙයක් තමයි ඒගොල්ලන්ගේ සමහර ප්‍රශ්න තිබ්බා. ඒ අතරින් ගොඩක් දෙනෙක් අහපු දෙයක් තමයි ඇයි වා මේකම buy කරන්නේ? අර වෙන මොකුත් නැද්ද buy කරන්න? එතකොට මේකත් එක්ක සමකාලීන යන printers මොනවද තියෙන්නේ? prices කොහොමද මේවා? ඒ වගේ විස්තර ගොඩාක් ගැන බොහෝ දෙනෙක් ඇහුවා. ඉතින් මම තීරණය කළා මේ වීඩියෝ එකේදී මේ දේවල් ගැන විශේෂයෙන් aim කරලා කතා කරන්න. right. ඉතින් ඔක්කොටම කලින් අපි කතා කළොත් එහෙම මේ printer එක ගැන ගද්දි මේ printer එකේ cost එක කොච්චරක් වුණාද කියලා අපි සාමාන්‍යයෙන් ගොඩ දෙනෙක් බලාපොරොත්තු වෙනවා කොච්චරක් විතර වෙනවද කියලා. සාමාන්‍යයෙන් දැන්ට තියෙන 3D printer වලින් ගණන් වැඩිම printer එක වෙන්නේ මෙන්න මේකමයි. විශේෂයෙන් අපි ගත්තොත් එහෙම මේක සාමාන්‍යයෙන් රුපියල් 8,52,000ක් විතර මිල වෙලා තිනවා. හරියටම ගත්තොත් 8,52,327ක් විතර වෙලා තිනවා. අපි ගත්තොත් එහෙම bank taxes උත් එක්ක මේ printer එකේ විතරක් මිල ඒ ගාන විතර වෙලා තියෙනවා. ඉතින් ඔයිට අමතරව තව කොච්චර දේවල් තියෙනවද? අපි දන්නවා shipping වලට කොච්චරක් යනවද? government taxes කොච්චරක් යනවද? වගේ දේවලුත් මේකට include කරනවා. ඉතින් ඒ ටික ඔක්කොම මම මෙතන summarize කරලා තියෙනවා. ඉතින් අපි ඒ ටික ගැන කතා කළොත් එහෙම මේක DHL හරහා තමයි මට ඩිලිවර් වුණේ. ඉතින් ඒ සඳහා රුපියල් 97,000ක විදමක් දරලා තියෙනවා. ඒ වගේම කස්ටම් ටැක්ස් එක මේ දවස්වල ගොඩක් වැඩි. ඉතින් අපි දන්නවනේ. කස්ටම් ටැක්ස් එක විතරක් 2,57,499කුත්. ඊට අමතරව මේ printer එකට අවශ්‍ය කරන 3D filament ටික අරන් තියෙනවා. ප්‍රධාන filament කීපයක්. ඒ ටික සඳහා රුපියල් 89,000ක් වියදම් වෙලා තිනවා සහ ඊට අමතරව අපි දන්නවා ABS වගේ material print කරද්දී dry cabinet එකක් ඕනේ. ඉතින් ඒ dry cabinet එකට රුපියල් 85,000ක වියදමක් දරලා තිනවා. ඉතින් මේක ගත්තාම සම්පූර්ණ මේ printer package එකේ දැන්ට වටිනාකම 1.3 million වෙලා තියෙනවා. 13,80,826ක මුදලක් දැන්ට වියදම් වෙලා තිනවා. තව ඉදිරියට මේකේ කැබිනට් එකක් තව එන්න තියෙනවා. ඉතින් ඒ කැබිනට් එකත් එක්ක අහම මේ printer එකේ සම්පූර්ණ වටිනාකම මිලියන 1.5ක් පමණ වෙනවා. ඒ කියන්නේ ලක්ෂ 15ක් විතර වෙනවා මේ printer එක සම්පූර්ණයෙන්ම අපි ගත්තට පස්සේ. ගොඩ දෙනෙක් අහන දෙයක් තමයි මේකත් එක්ක සමකාලීන printers මොනවද තියෙන්නේ කියලා. ඉතින් Bamboo Lab X1 Carbon කියන එක තමයි දැනට මේකත් එක්ක සමකාලීන යන එකකට තියෙන්නේ. එතකොට මොනවද ඒකේ මේකේ තියෙන වෙනස?
ඉතින් ප්‍රධාන වශයෙන් ගත්තොත් එහෙම මම මේක සිලෙක්ට් කරන්න ප්‍රධාන හේතුවක් වෙන්නේ මගේ අලුත් ප්‍රොජෙක්ට් එකක් යනවා මම මේ දවස්වල හවුස් එකක් බිල්ඩ් කරන් යනවා ලොකු ප්‍රොජෙක්ට් එකක් එක ඒක මේ ලංකාවේ කොහොමද නැති ටයිප් එකේ හවුස් එකක්. ඉතින් ඒ ටයිප් එකට අවශ්‍ය කරන විශේෂ මෙටීරියල් ප්‍රින්ටිං වලට තමයි මම මේ printer එක ඕඩර් කරන්නේ. ඉතින් මගේ සාමාන්‍යයෙන් ගොඩක් වෙලාවට බාලබඩු ගන්නෙ නෑ. ගන්නවනම් ගන්න පුළුවන් ඉහළම ලෙවල් එක මොකද්ද? ඒ ලෙවල් එකට ගන්න ඕන එක තමයි මම බයි කරන්නේ. උගක් වෙලාවට try කරන්නේ. ඒක මගේ පුරුද්දක්. ඉතින් ඔයගොල්ලෝ දන්න මම reviews කොච්චරක් කරලා තියෙනවද කියලා හැම එකකම quality එක ගැන මම guarantee කරලා තියෙනවා. ඉතින් මේක අපි අර X1 කාබන් එකත් එක්ක ගන්නකොට මම දැන් මේක තමයි දැනට ලෝකේ වැඩිම මිලකට අලෙවි වෙන printer එකකට තියෙන්නේ Pepprusa brand එකේ අපි ගත්තාම. වෙනත් brand වල කියන්නේ තවත් වෙනත් මොනවා හරි අති විශේෂ features ආවොත් විතරයි ඒ printers වල ගණන් වෙනස් වෙන්නේ. ඉතින් මේක German brand එකක් වෙන්නේ. ඉතින් අපි ගත්තොත් එහෙම ඔය X1 කාබන් කියන එක ගාන අතින් ගත්තොත් මේ printer එකත් එක්ක මේක 8,52,000ක් වෙද්දී X1 කාබන් එක සාමාන්‍යයෙන් 4 ලක්ෂ ගානක් වගේ. කියන්නේ මේ ගාන වගේ භාගයක් වගේ තමයි වෙලා තියෙන්නේ බලන් ගියාට පස්සේ. ඒක වෙනම කතාවක්. ඉතින් අපි ගත්තොත් මේ printer එකේ තියෙන විශේෂත්වය තමයි 36. ඒ කියන්නේ හරියටම volume එක සෙන්ටිමීටර් 36ක් පළල සෙන්ටිමීටර් 36ක් උස සෙන්ටිමීටර් 36ක් ගැඹුර පැත්තට තියෙන මෙටීරියල් එකක් සම්පූර්ණ වොලියුම් එකක් print කරන්න තරම් මේ printer එක capability වෙනවා. ඉතින් මම ප්‍රධාන වශයෙන් මේ printer එක තෝරගද්දි බලපු කාරණාවක් තමයි large volume එකක් print කරන්න මට ඕන වුණොත් ආපහු මට ඕක පස්සේ කරන්න බෑ. ඒ නිසා වේදම් කරන එක එකපාරම ඒකට යන්න ඕනේ. දෙවෙනි කාරණය තමයි මම මේ printer එක තෝරගනිද්දී දැන්ට ගන්න පුළුවන් හොඳම මෙටීරියල් දාලා හදපු හොඳ ක්වොලිටි එකක් තියෙන අවශ්‍ය නම් වොරන්ටි එක ගැන ආයි කිසිම වගවීමක් වෙන්නේ නැති ෆේල් වෙන්නේ නැති printer එකක් ගන්න ඕනකම තමයි මට ලොකුට උදේ. ඉතින් ඒක සඳහා මගේ දෙවෙනි හේතුව වුණේ මේ printer එක යන. ඊට පස්සේ මට ගොඩක් ලොකු ස්පීඩ් කන්සර්න් එකක අවශ්‍යතාවයක් තිබුණේ නැහැ. නමුත් X1 කාබන් කියන එකත් එක්ක ගත්තාම මේ printer එක චුට්ටක් පොඩ්ඩක් ස්ලෝ. හැබැයි මේකෙන් print වෙලා output එක ගොඩක් වෙලාවට match වෙන තත්ත්වයක තිබ්බා. ඉතින් ඒ නිසාත් මම මේකට ගියා. මොකද මට බය නැතුව යන්න පුළුවන්කම තිබ්බා ඒකත් එක්ක. ඉතින් large volume එක ප්‍රධාන වශයෙන් ඊට පස්සේ මේකේ building material quality එක ඒක දෙවෙනි කාරණය වුණා. ඒ වගේම ඊළඟට තුන්වෙනි එක තමයි මේකේ spare parts ප්‍රශ්නය. ඒක ගොඩක් වෙලාවට කොහොමද වෙන්නේ කියන එක. ඉතින් උගක් වෙලාවට මේකේ තියෙන spare parts වලට ගොඩාක් ලොකු නඩත්තුවක් අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද හේතුව මේ brand එක German. අපි දන්නවා German කියලා කියන්නේ mechanic වලින් ලෝකේ අංක 1ට තියෙන රටක්. ඉතින් ඒ නිසා මේක ගැන මුකුත් අවසක් තේරුවක් කරන්න දෙයක් නැහැ. මේක නිර්මාණය කරන්නේ Czech Republic කියලා තියෙනවා German වල. ඉතින් Prague කියලා කියන්නේ මේ පැත්තේ තමයි මේක තියෙන්නේ. ඉතින් ඒකේ හදන printer එකක් තමයි මේක. ඉතින් Prusa කියන කම්පැනි ගැන මම ඕනකට වඩා හොයලා බැලුවා. ඉතින් ඒ Prusa කියන කම්පැනිය අංක එකටම ලෝකේ කප් ගහපු එකක්. පහුගිය දවස්වල මට මතකයි printers 1000ක් දකෝද එකපාර run කරලි වෙලා එකම type එක print කරලි ඉවර වෙලා printers 1000කින් 998ක් printers එකම වෙලාවෙ print කරලා fails නැතුව දුවලා ලෝක ගිනස් වාර්තාවක් තියපු සමාගමක්. ඇත්තටම ගිනස් වාර්තාව තියෙන නිසා නෙමෙයි මම මේක ගන්න ඊළඟ හේතුව. ඒ කියන්නේ හතරවෙනි හේතුව. ඒ තමයි මේ printers වලට අපි අර X1 කාබන් වගේ ගත්තා වුණත් X1 කාබන් කියන්නේ තනිකර China brand එකක්. අය අමුතුවෙන් මුකුත් ඒක අහන්න දෙයක් නැහැ. එතකොට මේ printer එක අපි ගත්තොත් එහෙම මේක German brand එකක්. හතරවෙනි හේතුව වෙන්නේ මේ printers වල after service එක. විශේෂයෙන් අපි ගත්තොත් එහෙම online support. අපි දන්නවා අපිට මොන හරි ප්‍රශ්නයක් ආවම කර කියා ගන්න දෙයක් නැති වෙච්ච ගමන් අපිට මේක contact කර ගන්න ඕනේ. ඉතින් 24/7 7 days 365 days මේක නොනවත්වාම ඔන්ලයින් සර්විස් එක කරගෙන යනවා මේ Prusa කියන බ්‍රෑන්ඩ් එක. නමුත් බොහෝ දෙනෙක් අපි දන්නවා ලංකාවේ ඇහුවොත් එimhe ඇයි X1 කාබන් වගේ මොකද ඊට පස්සේ ඔය ක්‍රියලිටි කියලා තියෙන බ්‍රෑන්ඩ් එක ඒව කොහොමද ගොඩක් වෙලාට ඔය ඇහුවාම ඉතින් කට්ටියගෙන් දැක් තමයි අපෝ වැඩක් නෑ ආෆ්ටර් සර්විස් එක නම් අන්තිමයි ඔන්ලයින් නෑ හරියට හොයාගන්න බෑ. ඉතින් ඔන්න ඔය කතා ගොඩක් කියන. ඉතින් ඒක නිසා තමයි මම මේ printer එකට ආයි මුකුත්ම හිතන්නේ නැතුව second chances අවශ්‍ය නැහැ. first chance එක මම මේකට select කරගන්නේ ඔන්න ඕක නිසා තමයි. ඉතින්
විවිධ කට්ටිය අහනකොට මේ printer එක ඇයි තෝරගන්නේ කියලා ඉතින් ඔන්න ඔය කාරණා ටික තමයි මම ප්‍රධාන වශයෙන් aim කරපු දෙයකට තියෙන්නේ. ඉතින් ඔබ තීරණය කරන්න කොහොමද මම මේ printer එක select කරගන්නේ නැත්තේ කියන ඉතින්. right. දැන් ඊළඟ කාරණේ තමයි මේ printer එක අපි unbox කරන්න ඔක්කොටම කලින් මේක semi assembled එකක් තමයි මම මේ buy කරලා තියෙන්නේ. මොකද assembled එකක් මෙහෙට ගෙන්න ගියොත් එහෙම තවත් විදම් වැඩි සහ තව ප්‍රශ්න ගණනාවකට මුහුණ දෙන්න වෙනවා. ඉතින් ඒ නිසා මම විශේෂයෙන් අපි tax වලට ගත්තොත් එහෙම tax වලට පුදුමාකාර විදමක් යන නිසා ඉතින් මේක semi assembled තමයි ගත්තේ. දැන්ට අපි දන්න තරමින් මේ printer එකට 3 hours 4 hours වගේ time එකකදී සාමාන්‍යයෙන් printer එක assemble කරගන්න පුළුවන් කියලා කියනවා ඕනම කෙනෙකුට. එහෙම තමයි මේකේ කියන්නේ. ඉතින් ඇත්තටම I'm so excited. පළවෙනි කාරණේ. දැන් මේ අවස්ථාවේදී සෑහෙන excited වෙලා තියෙනවා. මොකද අපි මේ printer packaging එක open කරලා අපි මේ printer එක හදන්න තමයි යන්න හදන්නේ. ඉතින් package එක හදනකොට package එකේ මොන වගේ දේවල්ද තියෙන්නේ, අපිට මොනවද හම්බෙන දේවල්, කොච්චර ලස්සනද කියන දේවල් ගැන ගොඩක් දේවල් කතා කරන්න තියෙනවා. ඉතින් මම time එක ගැන වැඩි කන්සර්න් කරන්නේ නැහැ. මම මේ කතා කරන වීඩියෝ පාර්ට් එකත් එක්ක මට තව ගොඩක් දේවල් කියන්න තියෙනවා. ඉතින් මම මේක වෙලාවක් කරගන්නවා ඒ කාරණා ටිකත් කතා කරන්න. මූලික කාරණය මම හොඳම තැනින් පටන් ගන්නම් printer එක ගැන කතා කරන්න. ඇත්තටම මේක ලෝකේ තියෙන අංක 1ටම තියෙන printer එකක්. අමුතුවෙන් ඒක අහන්න දෙයක් නෑ. මේ විදිහේ reviews වලට හොඳටම පෙන්නුම් කරලා තියෙනවා. ගොඩක් දෙනෙක් භාවිතා කරනවා. විශේෂයෙන් මේක German brand එකක්. ලෝකේ බාන German brand එක printer එකක් කිව්වම German කිව්වත් ඇති යම්කිසි දෙයකට පුදුමාකාර අල්මක් තියෙන්න පුළුවන්. ඒ තරම් විශ්වාසයක් තියෙන්න පුළුවන්. හොරබරු වංචා කරන්නේ නැහැ කියලා අනිවාර්යෙන් අපි දන්නවා. ඉතින් අන්න ඒකත් මේක එකක්. මොකද මේක කිසිම හොරබරු වංචාවක් නැතුව ගියපු බොහොම විනිවිද භාවයෙන් යන ෂෝක්ම printer එකක්. ඉතින් ඔය Chinese කට්ටවල් වගේ නෙමෙයි මට ඇත්තටම කියන්න තියෙන්නේ. ඒ ආසාව එකක්. මොකද මේක යුරෝප් printer එකක්. අපි දන්නවා යුරෝප් වාහනයක් පදිනවා කිව්වහම ජපාන් වාහනයකට වඩා යුරෝප් වාහනයකට ටිකක් වෙන ලෙවල් එකක් තියෙනවා. ඉතින් ඒක මේකත් එක්ක ආයමුතුවෙන් අහන්න දෙයක් නැහැ. අනිකර කෙලින්ම හොඳ ජර්මන් වාහනයක් ගෙනාවා වගේ බලා ගන්න පුළුවන්. ඒ තරමට මේ printer එක ඒ පැත්තෙන් තියෙනවා. ඊළඟට මේ මූලික කාරණේ අපි පටන් ගද්දී මේ printer එක ගන්න ඇතිවෙච්ච අදහස කොහොමද කියන එක ගැන අපි කතා කරන්න ඕනේ.